ගොඩක් ලොකු ගාණක් වියදම් කරලා ෆ්ලැග්ෂිප් ෆෝන් එකක් ගන්න අමාරු කට්ටියට ZOZO Lanka අපි අරගෙන ආවා Vivo S30 කියන ස්මාර්ට් ෆෝන් එක. මේ ෆෝන් එක ගොඩක් ලස්සන ෆෝන් එකක්, ඒ වගේම ගොඩක් හොඳ පර්ෆෝමන්ස් තියෙන ෆෝන් එකක්. ඒ විතරක් නෙමෙයි, Vivo ලටම ආවේණික වූ සුපිරිම කැමරා සිස්ටම් එකකුත් මෙන්න මේ ෆෝන් එකේ අපිට බලා ගන්න හැකියාව තියෙනවා. මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට මේ ෆෝන් එකේ අන්බොක්සිං එක සහ මිල ගණන් ගැන දැනගන්න පුළුවන්. අන්බොක්සිං එක ගත්තම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් සුදු Vivo box එක. මේ බොක්ස් එකේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් S30 කියලා ගොඩක් ලොකුවට දාලා තියෙනවා. ඒ වගේම මම මෙතනදි ගෙනාවේ 12256 GB variant එක. ඒ වගේම ඔයගොල්ලන්ට තව ඔප්ෂන්ස් කීපයක්ම තියෙනවා. 16512 වෙනකන් ඔප්ෂන්ස් ඔයගොල්ලන්ට ZOZO Lanka එකෙන් ගන්න පුළුවන් ඉතාමත්ම සාධාරණ මිලකට. දැන් අපි මේක අන්රැප් කරගමු. ඒ වගේම විශේෂ දෙයක් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේ බොක්ස් එක ටිකක් ලොකුයි. හේතුව තමයි මේකේ ඇතුලේ තියෙන දේවල් සමහරක් ප්‍රධාන වශයෙන්ම තියෙන ලොකු ස්මාර්ට්ෆෝන් බ්‍රෑන්ඩ්ස්, Samsung වගේ බ්‍රෑන්ඩ්ස් විශේෂයෙන්ම කියනවා නම් ඇතුලේ චාර්ජරයක්වත් එවන්නේ නෑ. නමුත් මේ බොක්ස් එකේ හැම එකක්ම අපිට බලා ගන්න පුළුවන්. බොක්ස් එකේ ලිඩ් එක ඇරපු ගමන් අපිට ඉස්සරහම ෆෝන් එක තියෙනවා. පේපර් රැපින් එකක් එක්ක අපි දැනට මේක චුට්ටක් පැත්තකින් තියාගමු. ඊළඟට ලිඩ් එක ඕපන් කරපුවම අපිට බලා ගන්න පුළුවන් 90 watt charger එකක්. මේ චාර්ජරේ සුපර් ෆාස්ට් චාර්ජර් එකක්. සමහරක් කම්පැනිස් වලින් නෝමල් චාර්ජර් එකක්වත් දෙන්නේ නැහැ. ඒ වගේම මේක අපිට බලා ගන්න පුළුවන් සිලිකන් කවර් එකක්. මේ කවර් එක ෆෝන් එකේ පාටටම අදාළ කවර් එක තියෙන්නේ. මං ගත්තේ ග්‍රීන් කලර් එක. ඒක මාරම ලස්සන කලර් එකක්. ඒ වගේම SIM inject 2 එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේකේ Type C cable එක බලා ගන්න පුළුවන්. A to C option එක තමයි මේකේ available තියෙන්නේ. ඒ වගේම මේක අපිට බලා ගන්න පුළුවන් quick start guide එකත් අපිට බලා ගන්න හැකියාව තියෙනවා. දැන් අපි මේක පොඩ්ඩක් unwrap කරගමුද? මම දැන් මේ ෆෝන් එකේ ස්පෙසිෆිකේෂන්ස් ගැන කියන්නම්. එතකොට ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම පුදුම වෙයි මේකේ ප්‍රයිස් එක ගැන ඇහුවම. මේක අපිට බලා ගන්න පුළුවන් Snapdragon 7 Gen 4 කියන චිප්සෙට් එක 4 nanometer අලුත්ම එකක්. ඒ වගේම මේක අපිට 6500 milliampere battery එකක් බලා ගන්න හැකියාව තියෙනවා 90 watt fast charging එකක් එක්ක. ඒ වගේම flagship grade camera system එකක් බලා ගන්න හැකියාව තියෙනවා. මේකෙදි අපිට wide periscope telephoto, ඒ වගේම ultra wide angle camera system එකක් අපිට බලා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම බොක්ස් එක ඇතුලේම චාර්ජරේ කවර් එක මේ හැම එකක්ම වෙනවා. අපි දන්නවා ලංකාවේ සාමාන්‍යයෙන් Samsung Galaxy A36 එකක් රුපියල් 1,30,000කට කිට්ටු වෙනවා. ඒ ප්‍රයිස් එකට අපිට චාර්ජරේවත් බොක්ස් එකේ හම්බෙන්නේ නෑ. ඒ වගේම මේකට ළඟින්වත් තියන්න පුළුවන් පර්ෆෝමන්ස්වත් ඒකේ නැහැ. ඒත් ZOZO Lanka එකෙන් අපි මෙන්න මේ මොන්ස්ටර් කැමරා පර්ෆෝමන්ස් ඒ වගේම බැටරි මොන්ස්ටර්ව ඕගොල්ලන්ට 1,19,000කට දෙනවා. 2 years warranty එකකුත් එක්ක. මේ ෆෝන් එක ගන්න ඕන නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන නම්බර් එකට අපිට කතා කරන්න. නිකන් හරි කෝල් එක ආන්සර් කරේ නැත්නම් WhatsApp message එකක් දාන්න. අපි ඔයගොල්ලන්ට ඉක්මනටම get back කරනවා. මේ ෆෝන් එක ඔයගොල්ලන්ට ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එකේ full review එකක් ඔයගොල්ලන්ට iCraze Tech Sinhala YouTube channel එකෙන් බලා ගන්න හැකියාව තියෙනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් සුබ දවසක් boys. Peace.